Left my yard filled with 50s, but I remember my back hard. I really wish bro was with me, because they was just like Lampard. That can't be hard, trying to diss me, knows I ain't gonna do this with my lads. Ain't none of them faces on my lads. Like how you're feeling, bro. කාලයකට පස්සේ වීඩියෝ එකක් කරනවා. මම කලින් වීඩියෝ එකක් කරන ක්ලිප් ටිකක් දැම්මා. ඒ ක්ලිප් ටික දාලා ඒක මම එඩිට් කරන්න හිතන් අදගත්ත දැන් සතියක විතර කලින් ක්ලිප් ටික හැදුවේ. එතකොට මම මේක අප්ඩේට් ගොඩක් කරලා ඉවරයි. ඇලුමිනියම් බොඩි එහෙමත් වෙනම කියන්නේ ඇලුමිනියම් බොඩි එහෙමත් හොඳට ගහලා ඔක්කොම හොඳට හදාගත්තා. ඔන්න මේකේ විශේෂත්වය දෙන්නේ ඔයාලට පේනවද දන්න මේක මේ රිසීවරෙන් තමයි ESC දෙකම කනෙක්ට් කරලා ESC දෙකම මෝටර් දෙක දැන්ට කරකවන්නේ. මම ෆ්ලයිට් කන්ට්‍රෝලර් එකක් ගන්න ඕනේ. එතකන් අපි මේක ස්ටාර්ට් අප් කරගන්න. මේකෙන් මම channel මික්ස් කරලා තියෙන්නේ. channel 3යි 5යි මික්ස් කරලා වැරදි channel එක. මේ මම වැරදි මොඩ් එකේ ඉඳලා තියෙන්නේ. දැන් තමයි හරියකට ආවේ. ඔන්න දැන් බලන්න. මික්සින් තමයි මික්සින් වලට පින් සිද්ධ වෙන්න දැන්ට මේ වගේ ස්ටාර්ට් අප් කරගත්ත හැකි. මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. වෙලාවකට මේක උඩට උස්සන්න හදද්දී පැත්තට පෙරලෙනවා. මං කලින් කරපු වීඩියෝ කෑල්ලක් දාන්නම්. හරිවල් දැක්කනේ. ඉතින් එහෙම පැත්තට පෙරලෙනවා. ඒකට හේතුව නෑ ඇත්ත වශයෙන්ම කියව මන් දන්නෙත් නෑ මොකද ඇයි පෙරලෙන්නේ එහෙම සීන් එක මන් ඇත්තටම දන්නේ නෑ. මේකේ ඩිෆරෙන්ෂල් හදලා තියෙනවා හරවන්න. දැන් මේ වලට පේනවා ඇති. මේකත් මික්සර් එකෙන් හදන්නේ. මික්සර් තුනක් තියෙනවා. ඒ විදිහට තමයි මේකේ ඩිෆරෙන්ෂල් වැඩ කරන්නේ. මම ඉතින් මේකේ අපිට තාම උඩයවා ගන්න දෙයක් නැහැ. මම මේකේ කලින් කරපු වීඩියෝ ක්ලිප් ටිකක් දාන්න. දැන් මේකේ වීඩියෝ ක්ලිප් කරන්න යන්නේ නැහැ. මොකද මේ අවස්ථාවේදී මං ගහ බෑකප් තටුනේ එක තට්ටයි තියෙන්නේ. ඒ උඩ තට්ටේ යට තට්ට කඩලා ගියොත් එහෙම ආයි ඉතින් මට මහදිසියෙන් නිකන් මේව කරන්න බෑ. මං ඔයාලට දෙයක් පෙන්නන්න. මේක වැනෙනවා. උඩට උස්සද්දි මේක දෙපැත්තට වැනෙනවා. මං ඒක ඔයාලට පෙන්නන්නම්. හරිද? දැන් මේක මෙහෙම ගත්තොත් හරිද? දැන් මේක මෙහෙම ගත්තොත් ඔන්න බලන්න. අන්න එහෙම පැද්දෙනවා. අන්න ඒක තමයි මේකේ තියෙන ප්‍රශ්නේ. අන්න ඒක තමයි මේකේ තියෙන ප්‍රශ්නේ. දෙපැත්තට පැද්දෙනවා. ඒකට මං කරන්න හිතාගෙන ඉන්නේ මම මෙහෙම යකඩ බාරයක් ගහලා තියෙනවානේ. ඔයාලට වෙන මේ යකඩ බාරගේ මෙන්න මෙතන හිල් දෙයක් විදිනවා. මේ හිල් දෙයක් විදලා තියෙනවා. ඒ හිල් දෙකට හරියන මෝටර් දෙයක් හොයාගෙන දාන්න ඕනේ ඉතින්. මේ පිටිපස්සට මෝටර සෙට් කරනවා. පිටිපස්ස මෝටරෙන් ගන්න හෙලිකොප්ටරෙන් මෙහෙම ඇන්ගල් කරන එක. එතකොට මේ දෙන තට්ටේ බලෙන්ම ඉස්සරහට යනවා. ඒ ෆෝස් එක ඇන්ගල් වෙනවනේ. ඇටැගි ඇන්ගල් එක වෙනස් වෙන නිසා ගුවන් යානේ ඉදිරියටම යනවා. එච්චරයි. ඉවරයි. මා ඉතින් ප්‍රොජෙක්ට් එක හරියට කරාම කික් දාන්න. මම මේ සෙන්සර් අද බට් ටික අරගත්තොත් හදනවා. එතකොට සමහර විට ඉරිදා වීඩියෝ එකක් දාන්න ඉතින්.